ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්නේ මෙන්න මේ කට්ටියට ස්පෙසිෆික් තමයි මේ වීඩියෝ එක කරන්නේ. පළවෙනි කණ්ඩායම තමයි ට්‍රේඩින් ගැන කිසිම දෙයක් දන්නේ නැති, මුකුත්ම දන්නේ නැති, කවදාවත් ට්‍රේඩින් කරලා නැති, ට්‍රේඩින් ගැන කිසිම දැනුමක් නැති කෙනෙක්ට වුණත් මුකුත්ම නොකර ට්‍රේඩින් වලින් ලක්ෂ ගණන් හොයන්න මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. අනිත් කට්ටිය තමයි දැනටත් ට්‍රේඩ් කරන, ට්‍රේඩින් ගැන ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන අයට තමන් ට්‍රේඩ් කරලා හොයන මුදල වගේ දෙතුන් ගුණයක් හොයන්නත් මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඒක හින්දා මේ වීඩියෝ එක ස්කිප් නොකර ඉස්සරහට බලන්න. ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕනේ ට්‍රේඩින් කියලා කියන්නේ දැන් සෑහෙන ජනප්‍රිය මාතෘකාවක්. දැන් ගොඩක් අය ට්‍රේඩ් කරන්න try කරනවා. අපි සෝෂල් මීඩියා වලත් දකිනවා එක එක සමාජ තරාතිරම් වල ඉන්න අය ලක්ෂ ගණන් හොයනවා, සෑහෙන ලොකු ආදායමක් ගන්නවා. මේ ට්‍රේඩින් කියලා කිව්වහම එක දෙයකට සීමා වෙලා නෑ. එක එක දේවල් වලට ට්‍රේඩ් කරලා අපිට මුදල් හම්බ කරන්න පුළුවන්. හැබැයි ට්‍රේඩින් ගැන කිසිම දෙයක් දන්නේ නැති කෙනෙක් ඔන්න ඔය ෆීල්ඩ් එකට එන්ටර් වෙන්න ගොඩක් බයයි. අපි මේකට කීයක් හරි ඩිපොසිට් කරලා අපි ට්‍රේඩින් කරන්න පටන් ගත්තොත් අපිට මේක වරදීද, මේක අපිට වැරදිලා අපේ සල්ලි නැති වෙයිද කියලා ගොඩාක් ලොකු සැකයක් හැමෝගෙම අතර තියෙනවා. ට්‍රේඩින්